ඉතින් මේගොල්ලෝ මේ හදන්නේ iPhone 14 Pro එකයි iPhone 13 එකයි මෙන්න මේ ලොකු පඩිපෙල් වලින් පල්ලෙහාට අතාරින්නේ. ඉතින් මේක drop test එකක්. ඉතින් මේගොල්ලෝ මෙන්න මේ විදිහට iPhone 14 Pro එකයි 13 එකයි මේ විදිහට උඩ ඉඳලා අතාරිනවා. ඉතින් දැන් ඔයගොල්ලෝ පේන ඇති ඒකේ ප්‍රතිඵලය. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති iPhone 13 එකේ නම් බෑක් එක ටිකක් හානි වෙලා තියෙනවා. ඉතින් ස්ක්‍රීන් එක නම් කිසිම හානියක් වෙලා නැහැ. ඒකම iPhone 14 එකේ බෑක් එක ගත්තොත් එහෙම 13 එකේ තරම් ලොකු හානියක් නැහැ. නමුත් පොඩ්ඩක් පල්ලෙන් හානි වෙලා තියෙනවා. ඒකෙත් ස්ක්‍රීන් එකට කිසිම හානියක් නැහැ.